යමුද? ඉංග්‍රීසි වලින් කියමු. පැනලා යනවා, මග ඇරලා යනවා, බේරිලා යනවා. මෙන්න මේ වගේ අර්ථයන් ඉංග්‍රීසියෙන් අපි කියන්නේ කොහොමද? අන්න ඒක ගැන අද මේ වීඩියෝ එකෙන් අපි ඉගෙන ගන්නයි යන්නේ. මේ සඳහා තනි වචනයක් විදිහට අපි escape කියන වචනයෙන් භාවිතා කරනවා. අපි මේක උදාහරණ වාක්‍ය ටිකක් එක කතා කරමු. Shall we escape from this place? අපි මේ ස්ථානයෙන් බේරිලා යමුද? එහෙම නැත්නම් අපි මේ ස්ථානයෙන් පැනලා යමුද කියන අර්ථයත් ඉස්මතු වෙනවා. Shall we escape කියලා කියන්නේ බේරිලා යමු, මග ඇරලා යමු, එහෙම නැත්නම් පැනලා යමු කියන අර්ථය. From this place කියන්නේ මේ ස්ථානයෙන්. ඔන්න දෙවනි වාක්‍ය ටිකක් විතර විශේෂයි. දෙවනි වාක්‍ය are you going to escape? දැන් මේ වාක්‍ය අපිට අර්ථයන් කීපයකින් කතා කරන්න පුළුවන්. ඒ කියන්නේ අවස්ථාවට අනුව අර්ථය වෙනස් වෙනවා. හිතන්න කවුරු හරි කෙනෙක් මොකක් හරි වැඩක් මග හරිනවා. එතනදී ඔයා කියනවා ඔයා මේ වැඩේ මග අරින්නද යන්නේ කියලා අහනවා. Are you going to escape කියලා ඔයාට අහන්න පුළුවන්. ඒ වගේම තවත් අවස්ථාවක කවුරු හරි කෙනෙක් යම්කිසි ස්ථානයකින් පැනලා යන්න හදනවා. අන්න එතනදී ඔයා අහනවා Are you going to escape? එතනදී ඔයා අහන්නේ ඔයා මෙතනින් පැනලා යන්නද හදන්නේ කියන අර්ථය. දැන් ඔයාලට තේරෙන්න ඕනේ escape කියන වචනය අපි පැනලා යනවා කියන අර්ථය වෙනුවෙන් මග අරිනවා කියන අර්ථය වෙනුවෙනොත් භාවිතා කරනවා කියලා. තුන්වෙනි වාක්‍ය I am going to escape from this work. මම මේ වැඩෙන් මග ඇරලා යන්නයි හදන්නේ. එහෙම නැත්නම් මම මේ වැඩෙන් පැනලා යන්නයි හදන්නේ. I am going to escape. මම පැනලා යන්න හදනවා, මග ඇරලා යන්න හදනවා from this work. මේ වැඩෙන්. Has he married her to escape his family? ඔහු ඇයව විවාහ කරගෙන තියෙන්නේ ඔහුගේ පවුලෙන් බේරෙන්නද? දැන් මේක present perfect කියන ගණයට අයත් වාක්‍යයක්. Has he married කියලා කියන්නේ ඔහු ඇයව විවාහ කරගෙන තියෙනවාද කියන අර්ථය. To escape මග ඇරව ගන්න. එහෙම නැත්නම් පැනලා යන්න ඒ සිටුේෂන් එකෙන්. His family ඔහුගේ පවුලෙන් පැනලා යන්න. What should we do to escape the war? යුද්ධයක් වෙන එක මග ඇරව ගන්න අපි මොකක්ද කළ යුතු වෙන්නේ? What should අපි මොකක්ද කළ යුතු වෙන්නේ? We do to escape මග ඇරව ගන්න. The war කියලා කියන්නේ යුද්ධය. ඉතින් ඔන්න escape කියන වචනය පාවිච්චි කළා ඔයාලට පුළුවන් අදින් පස්සේ පැනලා යමු කියන අර්ථය මග අරින්න කියන අර්ථය ඉස්මතු කරගන්න. ඉතින් මේ වගේ අලුත් ග්‍රැමර් කොටස් ඉගෙන ගන්න ඔයාලා කැමති නම් තාමත් අපිව subscribe කරලා නැත්නම් ඔන්න අමතක නොකර viral beam YouTube channel එක subscribe කරන්න. ඒ ළඟම තියෙන bell icon එක click කරොත් ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඒ වීඩියෝ එක බලන්න.